අද හදන්න චොක්ලට් බෝල්ස්. එකට ඕනේ වෙනවා ඩාර්ක් චොක්ලට් ග්‍රෑම් 200ක්, desiccated coconut කෝප දෙකක්, milkmaid කෝප තුන් කාලා. මුලින්ම චොක්ලට් ටික ඩබල් බෝයිල් කරගන්න ඕනේ. චොක්ලට් ටික දිය වෙනකන් desiccated coconut ටිකට milkmaid එකතු කරලා පොඩි බෝල් හදාගන්න. මේ තියෙන්නේ අපි හදාගත්ත බෝල ටික. දැන් අයිස් කැට දාපු භාජනයකට උඩින් පොලිතින් කවරයක් එලා ගන්න. මේ හදාගත්ත බෝල ටික චොක්ලට් වල දවටලා අයිස් භාජනය උඩින් තියන්න. මේ තියෙන්නේ විනාඩි 10ක් විතර ශීත කරගෙන තියලාගත්තු චොක්ලට් බෝල් ටික. ඔයාලට තවත් මේ වගේ වීඩියෝ බලන්න ඕන නම් අපේ channel එක subscribe කරන්න.